හරි අදන දුවේ පුතේ අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Tkinter වීඩියෝ සීරීස් එකේ තවත් එක් එපිසෝඩ් එකක් වන ෆ්‍රේම්ස් සම්බන්ධව. එතකොට අපි කලින් වීඩියෝස් වලදී කතා කරා විවිධ විජට්ස් ගැන. එතකොට අපි ප්‍රධාන වශයෙන්ම දැක්කා අපි කොහොමද බටන් එකක් ඇඩ් කරගන්නේ, ලේබල් එකක් ඇඩ් කරගන්නේ, ටෙක්ස්ට් ෆීල්ඩ් එකක් ඇඩ් කරගන්නේ, එන්ට්‍රි ෆීල්ඩ් එකක් ඇඩ් කරගන්න වගේ කරුණු අපි කතා කරා. එතකොට අපි මේ වීඩියෝ එකේ ප්‍රධාන වශයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි කොහොමද ෆ්‍රේම් එකක් නිර්මාණය කරගන්නේ කියන එක. එතකොට ඇයි අපිට ෆ්‍රේම් අවශ්‍ය වෙන්නේ? එතකොට අපි සාමාන්‍යයෙන් දන්නවා අපි දැන් HTML වල උනත් කතා කරනකොට අපිට තියෙනවා div clauses. අපි div clauses වලින් කරන්නේ අපි අපේ වෙබ්සයිට් එක විවිධ කොටස් වලට වෙන් කරගෙන ඒ විවිධ කොටස් වලට විවිධ උපාංග නැත්නම් අපි කියනවා අංග එකතු කර ගැනීමක් නැත්නම් අපි කියනවා widgets එකතු කර ගැනීමක් තමයි ප්‍රධාන වශයෙන් සිදු කරන්නේ. එතකොට අපිට Tkinter වලදී උනත් අපි user interface එකක් නිර්මාණය කරද්දී අපට අවශ්‍ය වෙනවා අපේ ප්‍රධාන window එක කොටස් වලට කඩා ගන්න. එතකොට අපිට අවශ්‍ය වෙනවා සාමාන්‍යයෙන් මෙන්න මේ ආකාරයට විවිධ sections වෙන වෙනම නිරූපණය කරගන්න අවශ්‍ය වෙන අවස්ථා තියෙන්න පුළුවන්. එතකොට මෙන්න මේ ආකාරයට අපිට බලා ගන්න පුළුවන්. එතකොට අපි සාමාන්‍යයෙන් දන්නවා අපිට මේක කියන්න පුළුවන් header එකක් විදිහට, මේක කියන්න පුළුවන් footer එකක් විදිහට. අපිට ඕනනම් මෙයාම කියන්න පුළුවන් left palette එකක් නැත්නම් left pane එකක්, මෙයා right pane එක, එතකොට මෙයා middle pane එක. මේ විදිහට අපිට විවිධ ආකාරයේ කොටස් නැත්නම් අපේ main window එක මෙයා ගත්තොත් අපේ main window එක අපිට විවිධ කොටස් වලට වෙන් කරගන්න අවශ්‍ය වෙනවා. එතකොට ඒ ආකාරයට වෙන් කර ගැනීමට අවශ්‍ය වෙනවා නම් අපි භාවිතා කරන්නේ frames Tkinter වලදී. අපි Tkinter වලදී use කරනවා frames අපේ වෙබ් පේජ් එක කොටස් වලට වෙන් කර ගැනීම සඳහා. ඒතර මෙයා අපේ frame number 1, මෙයා අපේ frame number 2, මෙයා අපේ frame number 3, මෙයා frame 4, frame 5 ඔය විදිහට අපිට frames වෙන් කරගන්න පුළුවන් වෙනවා. ඊට අපි මේ වීඩියෝ එකේදී බලා ගන්න හදන්නේ කොහොමද frame එකක් හදාගන්නේ සහ ඒ frame එකට කොහොමද widgets add කරගන්නේ. සාමාන්‍යයෙන් දැන් උදාහරණයක් විදිහට ගත්තොත් අපි දන්නවා අපිට හෝම් පේජ් එකක් හරි අපිට මොකක් හරි පේජ් එකක් තිබ්බොත් අපිට සාමාන්‍යයෙන් අපි හිතමු මෙන්න මේ වගේ පේජ් එකක් තියෙනවා අපිට මේ වගේ පේජ් එකක්. එතකොට අපිට මේ පේජ් එක කොටස් වලට වෙන් කරගන්න පුළුවන්. එතකොට අපි දන්න මේ වගේ උඩම කොටසේ අපි දන්නවා අපිට තියෙන්න පුළුවන් අපේ යම්කිසි ආයතනයක නම් අපේ ආයතනයේ නම අපි හිතමු ABC company. හරිද? අපි හිතමු යාළගේ මොකක් හරි ටොපික් එකක් එක්ක ස්ලෝගන් එකක් අපිට මෙතන නිරූපණය කරන්න පුළුවන්. එතකොට අපි හිතමු මේකේ තියෙනවා login page එකක් වගේම register page එක. දැන් Facebook ගත්තොත් අර ඉස්සර යාළගේ තිබුණා login page එකයි register page එකයි දෙකම එකම page එකේ තමයි දෙපැත්තේ මේ වගේ තිබ්බේ. එතකොට අපිට මේක වෙන වෙනම widgets add කරගන්න පුළුවන්. එතකොට මේකේ login button එකක්, register button එකක්, ඊට පස්සේ මෙතන තියෙන පුළුවන් අපිට informations. හරිද? අපි හිතමු මොනවා හරි information වලට අදාළ නැත්නම් contact details වලට අදාළ contact details දෙන්නේ entryත් එක්ක ඔය වගේ විවිධාකාරයේ විවිධ කොටස් අපිට වෙබ් අඩවියේ නැත්නම් අපේ user interface එක බලා ගන්න පුළුවන්. එතකොට මේ වෙන වෙනම interface නිර්මාණය කරද්දී අපිට පුළුවන් මේවා frames හැටියට වෙන වෙනම define කරගන්න. frame හැටියට වෙන වෙනම define කරගන්න පුළුවන්. අපි බලන්න හදන්නේ කොහොමද මේ frames define කරගන්නේ කියන එක. එහෙනම් අපි Tkinter වලදී අපි මේක නිර්මාණය කරද්දී අපිට තියෙනවා Tkinter වල frame කියලා වෙනම මොඩියුල් එකක්. අපිට තියෙනවා frame කියලා වෙනම මොඩියුල් එකක්. එහෙනම් අපි බලමු මේක අපි කොහොමද Tkinter වලදී කරන්නේ කියලා. අපි දන්න අපේ මුල්ම කොටස තමයි අපි import කරගන්න ඕන Tkinter as tk. අපි tk විදිහට install මුලින්ම import කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් අපේ main window එක නිර්මාණය කරගන්න. මම main window එක නිර්මාණය කරගත්තා. මම මේක කියන්නම් frame example එකක්. frame example. එතකොට දැන් අපි ඊට පස්සේ කරන්න හදන්නේ මම frame එකක් නිර්මාණය කරගන්න. frame එකක් නිර්මාණය කරගන්න යනවා මම මෙතනදී. මම මේ frame එක නිර්මාණය කරගන්නේ tk.frame කියන function එක පාවිච්චි කරලා. tk.frame. එතකොට ඒකේ තියෙනවා කලින් කතා කරා වගේම අපි මුලින්ම assign කරන්න ඕනේ location එක. location එක. එතකොට මම මේකේ location එක දෙනවා. මම මේ frame එකක් add කරගන්න ඕනේ මගේ main window එකට. අපි දන්නවා දැන් මෙතන උනත් මේ එළිය තමයි අපේ main window එක. main window එකට තමයි අපි වෙන වෙනම frames
ඇඩ් කරගන්න ඕන. එහෙනම් මගේ පළවෙනි ෆ්‍රේම් එකට මම ඇඩ් කරගත්තා වින්ඩෝ එකට ඇඩ් කරගන්න ඕන. එතකොට මම ඒක කියනවා border width එක 2යි කියලා. ඊට පස්සේ මම මෙයාගේ relief එක define කරනවා. එතකොට මෙයාව අපිට පේන්න ඕන කොහොමද කියන එක මම කියනවා මෙයාව tk. අපි දෙමු groove කියන ෆන්ක්ෂන් එක. groove කියලා දෙමු. මම මේක ඔයාලට පෙන්නන්නම් ඉදිරියේදී වෙන වෙනම කොහොමද මේ ෆ්‍රේම්ස් නිරූපණය වෙන්නේ කියන එක. ඊට පස්සේ මම මේ ෆ්‍රේම් එක පැක් කරන්නම්. ෆ්‍රේම් එක පැක් කරන්න මම මේක පැක් කරද්දී පැඩිං එකක් දෙන්නම්. පැඩිං x දෙන්නම් මම 10යි කියලා. ඊට පස්සේ පැඩිං y එක දෙන්නම් 10යි කියලා. ඒතර මේ පැඩිං කරනවා කියන්නේ අපි අර බෝඩර්ස් එහෙම නිරූපණය කරද්දී අපි ඒවල thickness එක ගැන තමයි මෙතනදී කතා කරන්නේ. ඔන්න මම එක ෆ්‍රේම් එකක් හදාගත්තා. මට මේ වගේම තව ෆ්‍රේම් එකක් නිර්මාණය කරගන්න ඕන. එතකොට මම ඇඩ් කරගන්නවා තව ෆ්‍රේම් එකක්. මේක අපි හිතමු ෆ්‍රේම් මිඩ් ෆ්‍රේම් එක. එතකොට මම මේ ෆ්‍රේම් එක ඇඩ් කරගන්නවා පැක් කියලා. එතකොට මම මේ groove වෙනුවට දෙනවා tk.sunken කියලා. එතකොට අපි මේ functionalities තමයි අතරම define කරන්නේ. මේක අපිට පේන්න ඕන කොහොමද කියන එක. එතකොට මම මේ frame දෙකට වෙන වෙනම labels කිහිපයක් add කරගන්නම්. එතකොට මම label දෙකක් create කරගන්නම්. මෙහෙම මගේ පළවෙනි label එක සහ දෙවෙනි label එක. එතකොට මම මගේ පළවෙනි label එක add කරගන්නේ මගේ frame 1 එකට. frame 1 එකට තමයි මම මේක add කරගන්නේ. අතරම මම මේ කරන්න හදන්නේ ෆ්‍රේම් දෙකක් නිර්මාණය කරගෙන ෆ්‍රේම් දෙකට වෙන වෙනම labels ටික add කරගන්න හදන්නේ. එතකොට මගේ label 1 එක මම add කරනවා මගේ frame 1 එකට. මම කියනවා ඒකේ this is frame 1. this is frame 1. අපි හිතමු අපි label 1 එක පැක් කරා frame එකට. ඊට පස්සේ අපි පොඩි button එකකුත් add කරගමුකෝ. එතකොට අපි මෙතනින් copy කරගමු. button එකකුත් මම මේ button එකත් add කරගන්නවා මගේ පළවෙනි frame එකට. එතකොට මම මේක දෙනවා මේ button එකේ නම submit කියලා. හරි. අපි එතකොට මෙන්න මේ වගේ නිරූපණය කරගත්තා. එතකොට මගේ මේ පළවෙනි label 1 සහ button කියන දෙක මම add කරගත්තේ frame එකට. පළවෙනි frame එකට. මම දෙවෙනි frame එකට frame mid එකට add කරගන්නවා මෙන්න මේ label එක. මම මේක කියනවා frame mid එකට add කරන්න. ඊට පස්සේ මම කියනවා text එක this is my frame 2. this is my frame 2. එතකොට මම මේ label එක පැක් කරන්නේ මගේ label මම මේක දෙන්න label කියලා. මේක අපි label 2 කියලා දාගමු. label 2 එක පැක් කරන්නේ mid frame එකට. frame mid කියන එකට. දැන් ඔයාලට මෙතනදී වෙනස්කමක් පේන්න ඕන. නිකන් හරියට මේක අපි අර window එක අපි එළිය හදාගත්තා. මේක ඇවිල්ලා window එක. ඊට පස්සේ මම මේ කරේ frame 1 කියලා එකක් හදාගත්තා. frame 2 කියලා එකක් හදාගත්තා. frame 1 එකට label එකක් add කරා. frame 2 එකට label එකක් add කරා. ඔන්න ඔය වගේ ටාස්ක් එකක් තමයි අතර මම කරේ. ඒකට ඔයාගේ අවශ්‍යතාවය අනුව ආට මේකේ grid type එක පාවිච්චි කරලා ඔයාට length එක width එක define කරගෙන ඔයාට අවශ්‍ය පරිදි නිර්මාණය කරගන්න පුළුවන්. මට මෙතනදී ඔයාට දෙන්න ඕන දල අදහසක් මෙන්න මේ ආකාරයට අපිට frames ටික වෙන් කරගන්න පුළුවන් කියන එක. එතකොට අපි දැන් main loop එක run කරොත් එතකොට අපි run කරන්න ඕනේ අපි නිතරම main loop එක අපි කියනවා window.main loop අපිට run කරගන්න පුළුවන්. එතකොට මේක මම run කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. මෙයා ආවිල්ලා මගේ පළවෙනි frame එක. එතකොට මෙයා groove කියලා දෙන relief එක දීලා තියෙන groove කියලා. ඒක අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයේ කොටුවක් ආකාරයට වටේ තියෙන්නේ. එතකොට අපේ දෙවෙනි එකේ අපි දීලා තියෙන relief එක sunken කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේක ටිකක් අර ඇතුළට embed වෙච්ච ආකාරයට තමයි නිරූපණය වෙන්නේ. එතකොට මේ ඇවිල්ලා අපේ තියෙන frames දෙකක්. එතකොට අපිට ඔය ආකාරයට frames define කරගන්න පුළුවන්. ඒ වලට features අපිට දෙන්න පුළුවන්. ඒ features අනුව අපිට අපේ major interface එකට different factors නැත්නම් different frames හදාගන්න හැකියාව පවතිනවා. ඒතර අපි මෙතනදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපේ single screen එකක් different frames වලට break down කරලා ඒ frames අපේ task වලට පාවිච්චි කරන්න කොහොමද කියන එක. දැන් ඔයාලට අපි හිතමු අපි දැන් අර කලින් කතා කරපු වගේ අපි හිතමු අපිට තියෙනවා text area එකක් එක්ක button එකක් ගන්න කියලා. අපි එතකොට මෙන්න මේ වගේ text area එකක් add කරගන්න පුළුවන් එක frame එකකට. අපි හිතමු දැන් මෙතන තියෙනවා මට label එක මම label එක නෝ text area එකක් add කරගන්නම්.
මගේ ෆ්‍රේම් එකට. එතකොට මම මේකත් අඩ් කරගන්නම් ෆ්‍රේම් එකට. එතකොට දැන් මම මේ එලිමන්ට්ස් තුනම තියෙන මගේ පළවෙනි ෆ්‍රේම් එකේ මම දෙකක් තියන්න. මගේ අනිත් එක මම ගන්නම් දෙවෙනි ෆ්‍රේම් එකට. එතකොට මෙතන තියෙනවා label 2 සහ button 2 කියන එක. button 2 එක මම ඇඩ් කරගන්නවා ෆ්‍රේම් mid එකට. ෆ්‍රේම් mid එකට. දැන් එතකොට ඔයාලට පේනවා මෙතනදී මගේ තියෙනවා elements තුනක්. මම ෆ්‍රේම් එකට ඇඩ් කරගෙන මගේ පළවෙනි ෆ්‍රේම් එකට ඇඩ් කරගෙන දෙවනි එරියස් දෙකක් තියෙනවා. මගේ දෙවනි ෆ්‍රේම් එකේ තියෙනවා ප්‍රධාන වශයෙන්ම widgets දෙකක්. පළවෙනි ෆ්‍රේම් එකේ widgets දෙකයි. ෆ්‍රේම් number 1 එකේ widgets දෙකක් ඔයාලට බලා ගන්න පුළුවන්. දෙකක් බලා ගන්න පුළුවන්. ඔයාලා දෙවනි එකෙත් ඒ විදිහටම widgets දෙකක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ ආකාරයට අපි දැන් මේක run කරොත් ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන වෙනම areas දෙකක්. එතකොට සාමාන්‍යයෙන් ඔයාට උඩ frame එකේ වැඩ කරලා ඒකේ output එක යට frame එකට ලබා දෙන්න පුළුවන්. ඔය විදිහට අපිට frames වෙන වෙනම manage කිරීමේ හැකියාව පවතිනවා. එතකොට මට මෙතන ඔයාලට ප්‍රධාන වශයෙන්ම කියලා දෙන්න අවශ්‍ය වුණේ මෙන්න මේ ආකාරයට අපේ web page එකක් ආකාරයටම Tkinter interface එකෙත් අපිට වෙන වෙනම frame නිර්මාණය කර ගැනීමේ හැකියාව පවතිනවා. මේ වෙන වෙනම frame වලට විවිධ widgets add කරලා අපිට අවශ්‍ය පරිදි UI එක නිර්මාණය කර ගැනීමේ හැකියාව පවතිනවා කියන එක. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු කොහොමද අපි check button එකක් නිර්මාණය කරගන්නේ සහ check button එකට අදාළව අපි කොහොමද යම්කිසි ක්‍රියාදාමයක් සිදු කරන්නේ කියන එක.